සුබ සන්ධ්‍යාවක්. ගෙවුණු දවසේ උණුසුම් මපුවත් මුලින්ම ඔබට කියන ITN ප්‍රවෘත්ති සමගින් මම ශ්‍රීහාන් කනිෂ්ක ආර්යසිංහ. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. දුබායි සිටින මදූෂ් මේ සතියේදී ගෙන්වා ගැනීමට සැලසුම්. හෙරොයින් ජාවාරම ගැන හලාවත මන්ත්‍රීගෙන් ප්‍රශ්න කිරීමට පොලිසියට අවසර. දිනකට රුපියල් බිලියනයක් අපතේ යන වාහන තදබදයට රන්මාවතෙන් විසඳුම්. වියලි කාලගුණෙන් 321,000කට පීඩා. සුඩානයේ වෙඩිතැබීමකින් උද්ඝෝෂකින් 7 දෙනෙකු මරුට. दुबई पुलिस अतरंगे सिटी माकंदुरे मधुष नमती अपराध कल साजिकिया मेम सत्य मिरटट गेन्वी मिट नियमित भव नियोज्य सोलिसिटर जनरल दिलीप पीरिस महता कोट्टुव महेश्वरात अधिकरणेट अद दनुम दुन्ना जनाधिपति तुम्हारा हिटपू आरक्षक लेखंवरियालुपदेनको गातनी किरीमठ कुमंत्रोणी कल बवकीन सिद्धिय संबंधेन हिटपू नियोज्य पोलिसपति नालकद सिल्वा महताट एरहि नडुव केंदवू अवस्थावेदी मे बव प्रकाश केरुणे ए महता रिमांड नोकिरीमठ परिवेशन साक्ष्य सहितव लबन नडुवारेदी अधिकरणेट देनुम दिन लेस महेस्ट्रात्वरया अपराध परीक्षण दिपार्तमेंतुवट नियोग कला एदिनट ओहु मुदाहरीम संबंधेन वन नियोग्य प्रकाश करन बवई महेस्ट्रात्वरया देनुम दुन्ने नालकत सिल्वा महता लबन विसितुंगुनदा दक्वा तवतुरटात रक्षित बंधनागार गत किरुना पुद्गलीन एकोलोस दिनको पहरगिन गोस अतुरुदंकल बावकीन सिद्धिय संबंधेन हिटपु नाविक हमुदापति अद्मिराल वसंत करन्नागुड महतागेन प्रकाश सटहन कर अवसान बव अपराध परीक्षण दिपार्तमेंतुव अधिकरणेट देनुम दुन्ना कोटुव महेश्वरात रंग दिशानायक महता इदिरियेई नडुव विभाग किरुणे वित्तिकरुगे प्रकाश विमर्शनीय कर एहि वार्ताव इदिरिपत् करीमट कटियुतु करन बवद एम दिपार्तमेंतुव देनुम दुन्ना सेसु सेकाकरुवन् हत दिना लबन 23वनदा दक्वा रक्षित बंधनागार गत किरुणा हेरोइन जावारमट आधार अनुबल दीमे चोदनावट श्रीलंका पोदुजन पेरमुने हलावत नागरिक मंत्रीवरेकु मेगमु कोट्टास अपराध विमर्शन अंशय अतरंगुवट गत्ता ओहु अधिकरणयट इदिरिपत् किरीमेन पासु लबन 14 वनदा दक्वा रंदवागेन प्रश्न किरीमट अधिकरणय अवसर लबा दुन्ना मीगमु पोलिस वसमे कटुव पिटिय प्रदेशयेदी हेरोइन किलोग्राम एकाई ग्राम अटक लगतबागत सेकाकरुवन् देदेनेकु अतरंगुवट गेनुने पसुगिय 23 वनदाई ए संबंधेन सिदुकल वेडिदुर विमर्शन वलदी मेम सिद्धियट अदालव हलावत नागरिक मंत्री वरेकुवन वर्णकुल सूर्य स्टेंडी लाउस प्रणांतु नेमेत्ता मीगमुव कोट्टास अपराध विमर्शन अंशय अतरंगुवट गत्ता हेरोइन जावारमट अनुपल दीमयन वरद संबंधेन मेम पुद्गलया अतरंगुवट गत् बवई पोलिसिय प्रकाश कले हलावत ताल ड्वेल अंक 108 दरण स्थाने पदिंचव सिटि मेम पुद्गलया अतरंगुवट गत्ते ईये उदैसनाय ओहु मीगमु महेस्ट्रात अधिकरणेट अद इदिरिपत् किरीमेन अनतुरुव लबन 14 वनदा दक्वा रेंदवुम नियोग लबागेन तिबेनवा मीगमु कोट्टास अपराध विमर्शनांशय वेडिदुर परीक्षण सिदु करनवा දිනකට රුපියල් බිලියනයක් අපතේ යන වාහන තදබදයට විසඳුමක් ලෙස රන්මාවත් විශේෂ මාර්ග සංවර්ධන වැඩසටහන පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් අද පැවැත්ුණා. මහමාර්ග අමාත්‍යාංශය හා මාර්ග සංවර්ධන අධිකාරිය ඒකාබද්ධ කඩිනම් මාර්ග සංවර්ධන වැඩසටහනක් ලෙසයි මෙය ක්‍රියාත්මක කරන්නේ. කොළඹ එක් දිනයකට ඒ වාහන තදබදයේ නිසා යන පාඩුව රුපියල් බිලියනයක් තප්පර ගානක අඩු වීමක් වුණා නම් අපට ලක්ෂ කෝටි ගානක නාස්තිය අඩු කරන්න පුළුවන්. ඒ වගේම වායු දූෂණය අඩු කරන්න පුළුවන්. ඵලදායිතාවය සිය ගානකින් වැඩි කරන්න පුළුවන්. වර්ෂයකට පිච්චෙන ඉන්ධන ප්‍රමාණය ගත්තම රුපියල් බිලියන 397ක වාගේ ගානක් යනවා කියලා නාස්තිය සඳහා යන ඉන්ධන ප්‍රමාණය. වාහන ලක්ෂ 3ක් ඇතුළත් වෙනකොට ඒකෙන් පුද්ගලික වාහන ලක්ෂ 2ක්ම කොළඹට එක දවසකට ලක්ෂ 10ක විතර ජනගහනයක් පැමිණෙනවා. ඒතර බලන්න කොච්චර වාහන එනවාද යනවාද. ප්‍රධාන නගරවල කීපයක් අපි ඉලක්ක කරගෙන තියෙනවා. අපි වහාම වාහන තදබදය අඩු කරලා වැඩ කරන්න ඕනේ කියලා අපේ අමාත්‍යාංශය.
මෙම ව්‍යාපෘතිය තුලින් දෙවෙනම ආවරණය වන පරිදි මාර්ග සංවර්ධනයක් සිදුවන බවයි අමාත්‍යවරයා මෙහිදී වැඩිදුරටත් කියා සිටියේ. කාලය රන්හා සමානයි කියන අදහසත් එක්ක අපේ රන්මාවත් කියන වැඩසටහන අපේ තේමාව කරගෙන වැඩසටහන ආරම්භ කරා. හදවත් යාකරන රන්මාවත් කියන වැඩසටහන හරහා අපි බලාපොරොත්තු වෙනවා ලංකාවේ සෑම පුරවැසියෙකුට තමන්ගේ ගමන් බිමන් යනකොට පාසු කරලා දෙන වැඩසටහන ඉලක්ක කරලා වැඩ කරන්න. විශේෂිතව මේ රන්මාවත් වැඩසටහනට මුදල් අමාත්‍යවරයා වෙන් කරපු බිලියන 10ක මුදලක් එකතු කරගෙන අපි බලාපොරොත්තු වෙනවා ලංකාව පුරාම සෑම මැතිවරණ කොට්ටාශයකටම රුපියල් මිලියන 80ක් වෙන් කරලා දෙන්න තමන්ගේ ප්‍රදේශයේ අත්‍යවශ්‍ය මාර්ග ඉන්දිකිරීම් සඳහා සංවර්ධන කිරීම සඳහා ඒ වැඩ ආරම්භ කරන්න. පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරිකාර් මහතාද මෙහිදී අදහස් දක්වුවා. මේ රටේ තියෙන ග්‍රාම සේවා වසම් 14000 තියෙන අතුරු මාර්ග, කුඩා මාර්ග, ගම්මාන එකතු කරන මාර්ග ටික හදන්න. නිසා අපි බලාපොරොත්තු වෙනවා දල වශයෙන් මැයි මාසේ 12 වෙනිදා මේ වැඩසටහන ආරම්භ කරලා රට පුරා අතුරු පාරවල් කිලෝමීටර් 1970ක් රුපියල් කෝටි 1714ක් වියදම් කරලා පාලම් 200කුත් එකතු කරලා ප්‍රතිලාභ ටික ලබා දෙන්න. වර්තමාන රජය මේ වසරේදී දීප ව්‍යාප්තව කරන වේගවත්ම සංවර්ධන වැඩසටහන බවට මේක පත් කරන්න පුළුවන් කියලා ජනාධිපති වරණයක් සඳහා ගෝඨාභය රාජපක්ෂ අපේක්ෂකයෙකු ලෙස ඉදිරිපත් වීම එක්සත් ජාතික පෙරමුණට කිසිදු ගැටලුවක් නොවන බව රාජ්‍ය අමාත්‍ය නිරෝෂන් පෙරේරා මහතා පවසනවා. ගෝඨාභය රාජපක්ෂට එරෙහිව ඇමරිකානු අධිකරණයක නඩුවක් ගොනු කිරීම සම්බන්ධයෙන් මාධ්‍යවේදීන් කළ ප්‍රශ්න කිරීමේදී අමාත්‍යවරයා මේ බව කියා සිටියා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට මේ රජය කිව්වේ නැහැ ගිහිල්ලා ඇමරිකාවේ පුරවැසිභාවය ගන්න කියලා. ඇමරිකාවේ පුරවැසියෙක් වුණාම වෙන රටක පුරවැසියෙක් වෙන්න බෑ. ඒ රටේ යම්කිසි නඩුවක් දැම්මොත් ඒ නඩුවට පෙනී ඉඳලා නඩුවෙන් නිදොස් වෙලා තමයි එතුමාට ඒ පුරවැසිභාවය අයින් කරගන්න පුළුවන් වෙන්නේ. අපිට කිසිම ප්‍රශ්නයක් නෑ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති වන්නේට ඉදිරිපත් වුණයි කියලා. ගෝඨාභය රාජපක්ෂ මහතාව පරාජය කරන්න පුළුවන් අපේක්ෂකයන් එක්සත් ජාතික පෙරමුණ ඇතුලේ ඉන්නවා. ඒක කිසිම අපිට සැකයක් නැහැ. ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් අද මධ්‍යම රාත්‍රියේ සිට දුම්රිය වර්ජනයක් ක්‍රියාත්මක කිරීමට ඇතැම් වෘත්තීය සමිති උත්සාහ දරනවා. එමෙන්ම දඩමුදල් වැඩි කිරීමට විරෝධය පළ කරමින් පෞද්ගලික බස් රථ වර්ජනයක්ද අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක කරන බවයි එම බස් රථ හිමියන්ගේ සංගම් සඳහන් කරන්නේ. උත්සව සමයේ මගී ජනතාව මෙසේ අපහසුතාවට පත් කිරීම පිළිගත නොහැකි බවයි අමාත්‍ය අර්ජුන රණතුංග මහතා පවසන්නේ. මාර්ග නීති කඩකිරීම සම්බන්ධයෙන් අයකිරණ දඩමුදල් ඉහළ දමා තිබෙනවා. දිනෙන් දින සිදුවන රිය අනතුරු සංඛ්‍යාව ඉහළ යාම පාලනය කිරීම මෙහි එක් අරමුණක්. ඇතැම් රියදුරන් නොසලකිලිමත් ලෙස රිය දහවණී කිරීම මෙන්ම මාර්ග නීති නොසලකා කටයුතු කිරීම මීට හේතුවයි. කෙසේ වුවද දඩමුදල් වැඩි කිරීම අසාධාරණ බවයි ඇතැම් බස් සංගම් ප්‍රකාශ කරන්නේ. රථවාහන වැරදිවලට අයකරන දඩමුදල් වැඩි කිරීමට පෞද්ගලික බස් රථ සේවකයන් විරෝධය පළ කරන්නේ නම් එම බස් රථ රියදුරන් නීතියට අනුව බස් දහවණය කළ යුතු බව සමස්ත ලංකා බස් මගීන්ගේ සංගමය සඳහන් කරනවා. නීති කඩ නොකරන්නේ නම් දඩමුදලට බියවන්නේ කුමටදැයි එම සංගමය පෙන්වා දෙනවා. නියමිත වෙලා තියෙන අසාධාරණ රටක දඩ හෝ නීති කඩවීමකට විරුද්ධව ගන්න ක්‍රියාමාර්ගයකට විරුද්ධව තමයි මේ වැඩ වර්ජනය ක්‍රියාත්මක කරන්නේ. නියමිත වෙලා තියෙන යම් කිසි කුසලයක් හරි යෙදුරකට හරි දඩයක් ගෙවන්න සිද්ධ වෙන්නේ වැරද්දක් කරනවා. මේ නිසා පැහැදිලිව අපි මගී සංගමයක් විදිහට අපිට පෙනී යන්නේ මේක සම්පූර්ණයෙන්ම වරදට කරන පිළිමීමකට බලපෑමක් කරලා අනුමැතිය ගන්න හදන වර්ජනයක් විදිහට. ඒ වගේම අනිත් පැත්තට මගී ජීවිත අවදානමේ දාන තීරණයකට ඉල්ලීමක් කරන එක उत्सव समय जनता पीडावट पत्करमीन वर्जन क्रियामार्ग वरट एलंबीम किसिसेत अनुमत करीमट बेरिबव अमात्य अर्जुन रणतुंग महता पवसनवा ඇත්තටම මේගොල්ලන්ට ස්ට්‍රයික් කරන්න දේවල් නෙමෙයි මෙතන සිද්ධ වෙන්නේ. දේශපාලන යටි කිට්ටු වැඩකුත් තියෙනවා. මෙවැනි කාලවල මේගොල්ලන්ට මෙච්චර කාලෙ ඉඳලා මේව දේවල් කරන්න අවශ්‍ය නැහැ. අපිට දැඩි තීරණ ගන්න සිද්ධ වෙනවා ඉස්සරහට. ඒගොල්ලන්ගේ සාධාරණ ඉල්ලීම් අපි අහුම්කම් දෙනවා. නමුත් ඒව කරන කාල සීමාවක් තියෙනවා. ඒ කියන්නේ මේ වගේ කාලයක මිනිස්සුන්ව අමාරුවේ දාන මිනිස්සුන්ට කරදර කරලා තමන්ගේ දේවල් කරගන්න යන එක මම හිතන්නේ හරි දේවල් කියලා. හැබැයි අපි පහුගිය කාලේ දැක්කනේ ආජනතාව කුපිත වෙලා මේ ස්ට්‍රයික් කරපුවාට වෙච්ච දේවල්. ඉතින් මම නම් හිතන්නේ මේ වගේ තත්ත්වයකට පත් වෙන්න
එපා කියලා. මොකද මේවා හුඟක් සාකච්ඡා කරගෙන කරන්න පුළුවන් දේවල්. අවුරුද්දෙන් පස්සේ අපිට ඒ තීරණ ගන්න වෙනවා. මම හිතන්නේ මුදල් ඇමතුමත් එක්ක සාකච්ඡාව කිල්ල තියෙනවා. අපිට ලංගමත් සාකච්ඡාව කිල්ල තියෙනවා. ඒවා අපි ලෑස්ති කරලා තියෙනවා අවුරුද්දෙන් පස්සේ. ඒ දඩේ මටත් අයිති. මම ඒ ලෝණකට මම වැරදි දේ දෙක කරන්න මමයි අපි හැමෝටම අයිති. ඇයි රියදුරු බය වෙන්නේ? ඇයි සේවකයෝ බය වෙන්නේ? මිනිහක් මැරණ එකේ වටිනාකමක් නැද්ද මේ බස් ඩ්‍රයිවර්ලට? අලුත් අවුරුදු සමය වෙනුවෙන් හෙට සිට ලබන 22 වනදා දක්වා විශේෂ දුම්රිය හා බස් රථ ගමන්වාර රැසක් ක්‍රියාත්මක කරන බව අමාත්‍ය අර්ජුන රණතුංග මහතා පවසනවා. මගින්ද සිදුවන අපහසුතා අවම කිරීම සඳහාද වැඩපිළිවෙලක් ක්‍රියාත්මක බවයි මාධ්‍ය හමුවකට එක් වෙමින් අමාත්‍යවරයා කියා සිටියේ. හෙට ඉඳලා 22 වනිදා වෙනකන් දුම්රිය සේවා වාර 65ක් වැඩිපුර යොදවලා තියෙනවා. ඒක විශේෂයෙන්ම කොළඹ බදුල්ල, කොළඹ කළුතර, කොළඹ ගාල්ල, කොළඹ මාතර, කොළඹ යාපනය, කොළඹ කුරුණෑගල. වවුනියාවට යන දුම්රිය යාපනය දක්වා යන්න දැනට තීරණය කරලා තියෙනවා. අතිරේක බස් රථ 1500ක් යොදවනවා. කොළඹ බස් රථ පොළේම නෙමෙයි අපි මහකුඹුර සහ අහරගම යන බස් නැවතුම් පොළවල දුර ගමන් සේවාවල් ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. පෞද්ගලික බස් සේවාවේ ගමන් මාර්ග ප්‍රමාණය 2200 ඉඳලා 2800 දක්වා වැඩි කරලා තියෙනවා. බස් රථ ගමන් වාර ප්‍රමාණය 600කින් වැඩි කරලා තියෙනවා. විශේෂයෙන්ම දුම්රියත් දැනට වැඩි කරලා තියෙනවා. අපි දුරකථනයකුත් දැනට දීලා තියෙනවා. අපිව දැනුවත් කරන්න කියලා ක්ෂණික ඇමතුමක් 1955 බස් හිමියෝ වැඩිපුර මුදලක් අරගෙන අපිට අහුනොත් මම ඉන්නවා දැඩි තීරණයක මේගොල්ලන්ගේ පර්මිට් එකත් මම කැන්සල් කරනවා කියන තත්ත්වෙ. ගම්බිම් බලායන ජනතාවගේ පහසුව වෙනුවෙන් අධිවේගී මාර්ගවල ගමන් කරන රථවාහන සඳහාද පහසුකම් රැසක් සලසා ඇති බව අධිවේගී මාර්ග මෙහෙයුම් අධ්‍යක්ෂ එස් ඕපනායක මහතා ප්‍රකාශ කරනවා. උත්සව සමයේ අධිවේගී මාර්ග පිවිසුම් ස්ථානවල දොරටු වැඩි කර තිබෙනවා. මෙම පිවිසුම්වලදී ඇතිවන තදබදය අවම කර ගැනීම සඳහා රියදුරන්ද සැලකිලිමත් විය යුතු බවයි මෙහෙයුම් අධ්‍යක්ෂවරයා කියා සිටින්නේ. මාතර බෙලියත්ත නව දුම්රිය මගෙහි ගමන් කිරීමට හා බෙලියත්ත දුම්රිය ස්ථානය දැකබලා ගැනීමට විශාල පිරිසක් පැමිණෙමින් සිටිනවා. බෙලියත්ත දුම්රිය ස්ථානයේ ප්‍රවේශ පත්‍ර කවුළු වාසල දිගු පෝලිම් පැවති ආකාරයද දැකගත හැකි වුණා. මාතර සිට කතරගම දක්වා ඉදිකෙරෙන නව දුම්රිය මාර්ගයේහි පළමු අදියරේ මාතර සිට බෙලියත්ත දක්වා වන කොටස ඊයේ විවෘත කෙරුණා. දුම්රිය කිහිපයක් මේ වන විට බෙලියත්ත දුම්රිය ස්ථානය දක්වා ගමන් කර ඇති අතර බෙලියත්ත දුම්රිය ස්ථානයෙන්ද දුම්රිය කිහිපයක් ගමන් ආරම්භ කළා. දුම්රිය ගමන් කිරීමට විශාල පිරිසක් පැමිණෙන ආකාරය දැකගත හැකි වුණා. බෙලියත්ත දුම්රිය ස්ථානයේ ප්‍රවේශ පත්‍ර කවුළුව අසල පැවතියේද දිගු පොලිමා. දුම්රිය ගමන් කිරීමට මෙන්ම දුම්රිය ස්ථානය දැකබලා ගැනීමටද බොහෝ පිරිසක් පැමිණ සිටියා. මාතරට යන්න ඇවිල්ලා ඉන්නේ. හරි සන්තෝෂයි ඇත්තටම මේ බෙලියත්තට මේ දුම්රිය ස්ථානය ලැබිච්ච එක. අපිට හරි සන්තෝෂයි මේ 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 දෙයක් අපිට ලැබිච්ච එක ගැන. අපේ වාසනාව. ඉතින් බිලිය අතර කෝච්චියක් ආ ඒ වගේම ගම හොඳට දියුණු වෙනවා. ආණ්ඩුවලින් කරන්න ඕනේ මේ වගේ වැඩ තමයි. ගොඩාක් සතුටේ හැමදෙසම ඉතින් කෝච්චියෙන් එහාට මෙහාට යන්න හැගෙන ඇඳුම් ගන්න මාතර යන. මේ වගේ අවස්ථාවක් අපිට ලැබෙන්නෙත් නෑනේ. ලැබුණු අවස්ථාව ගැන ගොඩාක් සතුටුයි. මතකද ඉතින් වැඩි දියුණු වෙන්න අපි ප්‍රාර්ථනා කරන්නේ. දැන් හම්බන්තොට කතරගමට ඒ ටිකත් කරා නම් අපි බැරෙන්න කලින් හරි සතුටුයි ඒකට. අයවැයට ඡන්දය දීමෙන් වැලකී සිටියේ පක්ෂයේගත් තීරණයකට අනුව බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව සඳහන් කළා. අධිකාර ජනාධිපතිතුමාත් එක්ක කරපු සාකච්ඡාවේදී අපි තීන්දුව කරේ එදාට අපි අයවැයට ඡන්දය දීමෙන් වැලකී සිටියේ. එතකොට ඡන්ද 100ක් අරගෙන ඡන්ද 119යි කණිප පැත්තෙන් එක්සත් ජාතික පක්ෂය දෙමළ ජාතික සන්ධානයේ සහයෝග දුන්නයි කියලා අපි බොහොම පැහැදිලිව දන්නෝ. ඒක තියෙද්දී අපිට මේ අයවැය පරාජය කරන්න පුළුවන් කියලා කවුරු හරි විශ්වාස කරනවද කියන කාරණය අපිට මෙතනදී පැහැදිලිව අහන්න වෙනවා. ඒ නිසා මේ අයවැය පරාජය කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණේ නැහැ. 2018 ඔක්තෝබර් මාසේ 26 වෙනිදා මේ කිසිම දෙයක් නැතුව තමයි මහින්ද රාජපක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාව මේ රටේ අගමැති කරන්නේ. ඒකදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපි 100%ක් ඒ වැඩපිළිවෙලට සම්පූර්ණ සහයෝගය දුන්නා. අපි ඒතොර එදා 113 හදාගැනීමේ ක්‍රියාදාමය කඩාකප්පල් වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නිසා නෙවෙයි.
එනිසා එදා ගත්ත තීන්දුවේදී ඔය කවුරුත් කතා කරේ නැහැ විශ්වාසය නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගැන අවිශ්වාසය කියලා කවුරුත් කතා කරන්න ආවෙන්නේ නැහැ ඡන්දේ පාවිච්චි නොකිරීම නිසා අපිව ද්‍රෝහීන් ගන්නට වටන ඔය සිරු දෙනාට මම කියන්න කැමතියි එදා ගිහිල්ලා පොදු ජන පෙරමුණේ සමාජිකත්වයේ ගන්නකොට ඔය ද්‍රෝහීකම අපිට තේරෙනවා මේ විදිහට විශ්වාසය කඩගිරීමේ පළවෙනි කාර්යභාරය කරේ මේ පොදු ජන පෙරමුණේ සමාජිකත්වයේ ගත්ත අය ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මේ දින රැළිය සම්බන්ධයෙන්ද මෙහිදී අදහස් දැක්වුවා මෛදිනයට අපි සූදානම් වෙමින් තියෙනවා දවන්ත ජනතාව ගම්පහ නගර සභා ක්‍රීඩාංගණයට සම්බන්ධ කරන්න බලාපොරොත්තු වෙනවා අනුබද්ධ සංවිධාන විශාල සංඛ්‍යාවක් අපිත් එක්ක සම්බන්ධ වෙනවා ඉන්දු ශ්‍රී ලංකා ආරක්ෂක සමුලුවට සහභාගී වීමට දිවිනට පැමිණ සිටින ඉන්දියානු ආරක්ෂක ලේකම් සංජය මිත්‍රා මහතා ශ්‍රී දළදා වහන්සේ වැඳ පුදා ගත්තා මහනුවරදී දන්ත දහතුන් වහන්සේ වැඳ පුදා ගැනීමෙන් පසු ඒ මහතා විශේෂ අමුත්තන්ගේ පරිශ්‍රයේදී සමරු සටහනක්ද තිබුවා අනතුරුව ශ්‍රී දළදා මාලිකාව සඳහා ආධාරයක්ද පිරිනැමීමට කටයුතු කළා දළදා මාලිකාවේ පිහිටි ලෝක බෞද්ධ කෞතුකාගාරයේ ඉන්දියානු පරිශ්‍රයේද නිරීක්ෂණය කළා මෙම අවස්ථාවට ඉන්දියා ආරක්ෂකංශයේ නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා ආනමඩුව සියඹලන් කොටුව වැව්තාවුල්ලේ පැවැත්වීමට නියමිත මෙවර අයිටීන් සූර්යමංගල්ලේ සියලු කටයුතු මෙවන විට සූදානම් කරමින් පවතිනවා ජන ක්‍රීඩාවලට මුල්තැන දෙමින් පැවැත්වීමට නියමිත අයිටීන් සූර්යමංගල්ල තම ප්‍රදේශයට ලැබීම ප්‍රදේශවාසීන් ලැබූ මහත් වාසනාවක් බවයි පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිත රංගේ බණ්ඩාර මහතා සහ පුත්තලම දිස්ත්‍රික් ලේකම් එන්.එච්.එම්. චිත්‍රානන්ද මහතා ප්‍රකාශ කරන්නේ මේ වසරේ සූර්ය මංගල්‍යය ස්වාධීන රූපවාහිනිය සම්බන්ධ වෙලා පුත්තලම දිස්ත්‍රික්කයේ ආනමඩුව මැතිවරණ කොට්ටාසේ දේවාල හන්දිය සියඹලන් කොටුව වැව් ඉස්මත්තේ පවත්වන්නට කටයුතු කරලා තියෙනවා. අපේ සංස්කෘතියට මුල් තැන දෙමින් චාරිත්‍ර වාරිත්‍ර සියල්ල ඒ නියමිත වේලාවවලට සිදු කරමින් මෙම සූර්ය මංගල්‍යය පවත්වන්නට කටයුතු යොදලා තියෙනවා. විශේෂයෙන් පුත්තලම් දිස්ත්‍රික්කයේ ජනතාවට ලැබෙන මහඟු අවස්ථාවක් මම රටේ ජනතාවට ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා මේ තරඟ වලට සහභාගී වෙන්න සංස්කෘතික අංග වලට සහභාගී වෙන්න මේ අවුරුදු උදාවත් සමග චාරිත්‍රානුකූල කටයුතු වගේම සම්ප්‍රදාය කෙලිසෙල්ලම් වලටත් ඒ වගේම ජාතික ක්‍රීඩාවන්ටත් මුල්තැනක් දෙමින් මේ කටයුතු කරන්න පුත්තලම් දිස්ත්‍රික්කයේ සූදානම් වෙලා ඉන්නවා විශේෂයෙන්ම සවදන් රූපවාහිනී ආයතනයේ ඒ සියල්ලක්ම සංවිධානය කටයුතු කරලා ඒ ස්ථානයේ සකස් කරමින් පවතිනවා රාජ්‍ය මාධ්‍ය ආයතනයක් සමග සම්බන්ධ වෙමින් අපිට කටයුතු කරන්න ලැබීම ලොකු සතුටක් මේ අතර IT නිෆ්ම් සුපර් ගෙන් ක්‍රීඩා සමාජය එක්ව සංවිධානය කරන කෝකිල වසන්තය 2019 බක්මහ උළෙල අනුරාධපුරයේදී සාර්ථකව පැවැත්වීමට මෙවරත් කටයුතු යොදා තිබෙනවා. ඒ පිළිබඳ සාකච්ඡාවක් අනුරාධපුර දිස්ත්‍රික් ලේකම් අනෝමා මානෙල් මහත්මියගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ලබන 20වනදා උදැසන සිට අනුරාධපුර මයිලගස්සන්දිය ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන කෝකිල වසන්තය බක්මහ උළෙලට ක්‍රීඩා ඉසව් රසක් ඇතුළත්. මේ අතර පුත්තලම ප්‍රාදේශ සභාව සංවිධානය කරන බක්මහ උළෙල හෙට දවස පුරා මදුරන් කුලිය මහජන ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. ITN හි සාර්ථක වැඩසටහන් රසකට උරදුන් ශිල්පීන් ඇගීම හා සම්මාන උළෙල කිහිපයකදී සිය විශිෂ්ටතා දක්වූ ශිල්පීන්ට උපහාර දක්වීමේ උත්සවයක් වික්‍රමසිංහපුර ITN පරිශ්‍රයේදී පැවැත්වුණා. ITN හි විශිෂ්ට නිෂ්පාදන දෙකක් වන Youth with Talent හා Band the Band යන වැඩසටහන් බොහෝ දෙනා අතර ජනප්‍රියත්වයට පත් වුණා. එම වැඩසටහන් සඳහා ඉහළම ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබී තිබෙනවා. එම වැඩසටහන් සාර්ථක කර ගැනීම සඳහා උරදුන් නිෂ්පාදකවරුන් ඇතුළු සියලුම ශිල්පීන්ගේ සේවාව මෙසේ ඇගයීමට ලක් කෙරුණා. උත්සවය පැවැත්වුණේ ITN මාධ්‍යාලයේ සභාපති තිලකා ජයසුන්දර මහත්මිය හා ජාතික තරුණ සේවා සභාවේ සභාපති එරන්ද වැලියන්ගේ මහතාගේ ප්‍රධානත්වයෙන්ුයි. ITN සාමාන්‍ය අධිකාරී අරුණ විජේසිංහ මහතා ඇතුළු ඉහළ කළමනාකාරීත්වයේද සේවක සේවිකාවන්ද මෙම අවස්ථාවට සහභාගී වුණා. මේ අතර පසුගියදා පැවති රයිකම් ටෙලි සම්මාන උළෙලේදී සම්මානයට පාත්‍ර වූ හා නිර්දේශ වූ සියලු ශිල්පීන් ඇගයීමද සිදු කෙරුණා. මෙවර රයිකම් ටෙලි සම්මාන උළෙලේදී ITN වෙත සම්මාන රැසක් හිමි වුණා. මෙම සියලු කාර්යයන් සාර්ථක කර ගැනීම සඳහා සහය දුන් සමස්ත කාර්ය මණ්ඩලයට ස්තුතිය පළ කෙරුණා. වසරේ සම්මානනීය නාලිකා අවශ්‍යයෙන් සම්මානයෙන් පිදුම් ලැබූ වසරේ ජනප්‍රියම ටෙලි නාට්‍ය නාලිකාව බවට පත් වූ අවස්ථාවක ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය රටට විතරක් නෙවෙයි ලෝකයට රැගෙන ගිය ඉතාමත්ම නිර්මාණශීලී සහ දැවැන්ත ගණයේ ආදරණීය වැඩසටහන් නිර්මාණ ශිල්පීන් සමුදායක් එක්කලා ඉදිරියට ගිය ජයග්‍රහී අවස්ථාවක් සම්බන්ධයෙන් කතා කරන්න ලැබීමත් සතුටක් විදිහට මම සැලකනවා.
ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයට ආදරය කරන විශාල පිරිසක් මේ රටේ ඉන්නවා. වෘත්තීය මට්ටමේ විශාල පිරිසක් නරඹන්නේ ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයේ. මේ රියැලිටි කලාව උඩුයට පිරිකරමින් මම හිතනවා ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයට ජාතික තරුණ සේවා සභාවේ සහයෝගයත් එක්කලා හැකියාව ලැබුණා ගමේ තරුණයන් සහ ඒ තරුණ කණ්ඩායමේ දක්ෂතාවයන් සැඟවිච්ච දක්ෂතාවයන් ලෝකයට ගෙනියන්න. YWT Fourth generation වැඩසටහන වෙනස් ආකාරයකින් සහ වෙනස් විදිහට නව ජවයකින් ඉදිරියට රැගෙන යන්න ඉතාමත්ම ඉක්මනට හැකියාව ලැබේවි කියලා ඒකට සභාපතිතුමන් සහ අපි දැනටත් සාකච්ඡා ආරම්භ කරමින් ඉන්නවා. වසරේ සම්මානනීය නාලිකාව සහ වසරේ ජනප්‍රියතම ටෙලිනාට්‍ය නාලිකාව වශයෙන් පිදුම් ලැබීමට මේ පිටිපස්සේ ඉඳගෙන විශාල කැපවීමක් මෙහෙවරක් ඉටු කළ ඒ සියලු දෙනාටත් අපගේ ප්‍රණාමය මේ වෙලාවේ පුද කළ යුතුයි. අපි දැක්කා මේ රියැලිටි වැඩසටහන මීට වසර කීපයකට පෙර ආරම්භ කරනකොට ඒ හැකියාව ඒ දක්ෂතාවය ඒ එකමුතුකම තියෙන්නේ IT මාධ්‍යාලයට විතරයි. ඒ සම්බන්ධයෙන් ඔබ සියලු දෙනාට මම ස්තුතිවන්ත වෙනවා. ජාතික තරුණ සභාව හැටියට රටේ තාරුණ්‍ය වගකීම අපිට කරද්දී මාධ්‍ය ශාස්ත්‍රීය වගකීම IT මාධ්‍යාලය අපිත් එක්ක එකතු වෙලා කරා. රියැලිටි වැඩසටහන ගැන කතා කරද්දී අපේ සඳුරුවන්ට විශේෂ ස්තුතිය පුද කරන්න ඕනේ. ඒ මල්වඩම මල්වත්තක් බවට පරිවර්තනය කළා මුළු රටම සුවඳ දෙන තැනක් බවට පරිවර්තනය කරන්න සඳුරුවන් ප්‍රමුඛ කණ්ඩායමට පුළුවන් වුණා. ඒ වගේම අපේ සභාපතිතුමිය මේ සඳහා නායකත්වය ලබා දුන්නා. ඒ වගේම මේ ආයතන නිලධාරීන් සියලු දෙනා ඒ සඳහා ඒ තම තමන්ගේ සහයෝගය ලබා දුන්නා. ඒ නිසා ඔබ සියලු දෙනාට ගොඩක් ස්තුතියි. මේ හැකියාව තියෙන මේ පහසුකම් තියෙන මේ සියලු දේවල් තියෙන එකම තැනක් තියෙනවා නම් ඒ IT මාධ්‍යාලය විතරයි. ප්‍රවීණ සංගීතඥ අභහප්‍රාප්ත HM ජයවර්ධන මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු හෙට පස්වරු 3ට බොරැල්ල කලත්තේදී සිදු කිරීමට නියමිතයි. ඒ මහතාගේ දේහය බොරැල්ල ජයරත්න මල්ශාලාවේ තැන්පත් කර තිබෙනවා. HM ජයවර්ධනයන් මේ යන විට 69 වන වියේ පසු වුණා. දහසකට අධික ගීතණු සංඛ්‍යාවක් ශ්‍රී ලංකේය ගීත කලාවට තිළිණ කළ ඒ මහතාගේ නිර්මාණ ශ්‍රී ලංකේය රසකාමී හදවත් තුළ නොමකෙන සටහන් රසක් ඉදිරි කළා. ඒ මහතා නැසිකිය ගායන ශිල්පිනි විශාරද මාරණී බුලත් සිංහල මහත්මියගේ ආදරණීය සැමියා සහ ජනප්‍රිය ගායන ශිල්පි කසුන් කල්හාර මහතාගේ පියාද වනවා. ඔබයි රම්ය සඳ කිරණ ඝන අන්ධකාරේ. ඔබයි රම්ය සඳ කිරණ සඳතරු නිහඬයි පෝජාසනේ ඔබ හිතුවා මා හඬනා කඳුළු කලා සයුරක් නොදුටු ගගුලක් පුන් පුතා සඳ ඔබගෙන ආවොත් මල් වට්ටියකට අරගන්නම් ඔබ පුන් පුතා සඳ ඔබගෙන ආවොත් ආදී සහෘද සිත් ආදරයෙන් ආමන්ත්‍රණය කළ ගීත රසක් HM ජයවර්ධනයන්ගේ අපූර්ව සංගීතයෙන් හැඩගැන්වුණා. මුහුතුලිහිණි චිත්‍රපටය ඇතුළු චිත්‍රපට කිහිපයකටද සිය සංගීත සංයෝජනය එක්කල ඒ මහතාට මුහුතුලිහිණි චිත්‍රපටයේ සංගීත නිර්මාණය වෙනුවෙන් ජනාධිපති සම්මානය හිමි වුණත් ඔහු එය ප්‍රතික්ෂේප කළේ තුන්වෙනි යාමේ චිත්‍රපටයේ වෙනුවෙන් ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන් නිර්මාණය කළ සංගීතය වඩාත් විශිෂ්ට බව පවසමින් ඔහු තමන්ගේ ගීත භාවිතය ඇතුලේ මේ සමාජයේ සුවපත් කළා. ඒ කරගත්ත පිනෙන් ඔහුට නිර්වාණ සම්පත්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ ජීවිතය ගත්තොත් මගේ ජීවිතේට දැඩි ලෙස බැඳුණු කෙනෙක්. මම ලියපු ගීත 25කට වැඩි සංඛ්‍යාවකට ඔහු තරු නිර්මාණය කළා. ඔබයි රම්ම සඳ කිරණ ඇතුළු බොහෝ දෙනාගේ ජනප්‍රියම ගීත රසක නිර්මාතෘවරයා මම දකින්න අපිට අහිමි වුණේ විශිෂ්ට ගණේ තනු නිර්මාණකෙක් කියලා. එයාගේ ගීත ඉතිහාසයේ විශ්ලේෂණය කරලා බැලුවොත් හිතාගන්න බෑ එයා එයාගේ ශරීරය තුළ මේ තරම්ම රසවත් මధుර ගීතණු තිබුණද කියලා. මට තමයි මං හිතන්නේ වැඩිපුරම සින්දු හදලා දීලා තියෙන්නේ HM දශක පහකටත් එහා ඔබගේ ගීතණු වලින් අපි ජීවිතය ලැබුවා සදාකල්ම අපි ණය ගැති. HM ජයවර්ධන අයියා කියන්නේ සප්තස්වරෙන් පෙළහර පාපු සදානුස්මරණීය ගීත ගණනාවක්
නිර්මාණය කරපු අපේම කෙනෙක් හැටියටයි අපි දකින්නේ. එතුමාගේ ගී උල්පතෙන් දිය දෝතක් ගන්න පුළුවන් වුණා මටත් අබේට. මං ජයවර්ධන අයට අජරාමර නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. එච්.එම්.අයියලව අපි ඒ කාලේ දැකේ මහා දෙවන්ත සංගීත වේදීන් විදිහට මෙවැනි අය අද සමාජයට තවත් නිර්මාණ දායක කළ යුතුව තිබිය යුතු කාලයක් මේක. ඉතින් එවැනි කාලයකදී මෙවැනි සංගීත වේදීන් අප අතරින් වියෝ වීම ඉතාම කනගාටුදායක සිද්ධියක්. ඉතාම නිහඬ පුද්ගලයෙක්. පරිපූර්ණ කතා බහ කරන්නේ නැහැ. හැබැයි ඔහු වයලීනේ අතර ගත්තම ඒ නිහඬ බව බිඳිමින් හඬ අවදි කරනවා සංගීත සප්ත ස්වරේ. මේ පුංචි රටේ මිනිසුන්ගේ රත්තරන් නෙත්තකින් කඳුළු බිඳු නැගින විට ප්‍රේමේ විල්තිරේ විහඟ ගීතය නිහඬ ඇයි. නිහඬ වීසය නිහඬ සුසුමක නැවතිලා. අද මධ්‍යම රාත්‍රියේ සිට පැවැත්වීමට සැලසුම් කර තිබූ දුම්රිය වර්ජනය නතර කිරීමට වෘත්තීය සමිතිය තීරණය කර තිබෙනවා. මීට සුළු වේලාවකට පෙර අමාත්‍ය අර්ජුන රණතුංග මහතා සමග පැවති සාකච්ඡාවෙන් පසුව මෙම තීරණයට එළඹ තිබෙනවා. මේ පිළිබඳ වැඩිදුරතොරතුරු ඉදිරි ප්‍රවෘත්ති විකාශයෙන් බලාපොරොත්තු වන්න. මේ සමගින් ITN රාත්‍රියේ ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් කරනවා. යලිත් හමුවමු රාත්‍රී 9:30ට. www.itnnews.lk